පිළිගන්නවා අපේ ක්‍රෙඩිට් ආදි channel එකට. ඉතින් අපි හිතුවා ඔයාලට ක්‍රෙඩිට් ප්‍රශ්න 30ක් ලබා දෙන්න ඕනේ කියලා. ඉතින් හැම ප්‍රශ්නෙම තත්පර 5ක් කාලයක් ටයිම් කරලා තියෙනවා. ඔයාලට උත්තර දෙන්න පුළුවන්. මතක තියාගන්න ප්‍රශ්න 30ක් කියන්නේ ලකුණු 60ක් කියලා. එහෙනම් කොච්චර ප්‍රමාණයට ඔයාලට පිළිතුරු දෙන්න පුළුවන්ද කියලා බලන්න. කමෙන්ට් කරන්න අනිවාර්යෙන් අපව subscribe කරන්න. ලොව මාධ්‍ය නිදහස අඩුවෙන්ම ඇති රට කොහේද? උතුරු කොරියාව. යුක්රේනයේ අගනුවර වන්නේ කොහේද? කියව්. උගත්කම ආඩම්බර වීම තරම් නූගත්කමක් නැත. කීවේ කවුද? එබ්‍රම් ලින්කන්. ආසියාවේ ප්‍රථම ඔලිම්පික් තරගය පැවැත් වූ රට කොහේද? ජපානය. ඇමරිකාවේ ඡන්ද විද්‍යාල ගණන කීයද? 538කි. නාසා ආයතනයේ ලාබාල්තම තානාධිපතිවරයා වන්නේ ලාංකික දරුවා කවුද? මේඝ මහිම. 2023 දී දැවීන් කරන ලද චන්ද්‍රිකාවක් ගුවන්ගත කිරීමට සූදානම් වෙන රට කොහේද? ජපානය. මානව හිමිකම් පිළිබඳ එක්සත් ජාතීන්ගේ මහා කොමසාරිස්වරිය වන්නේ කවුද? මැෂල් බැචැලේ. මධ්‍යම අධිවේගී මාර්ගයේ තෙවන අදියර ක්‍රියාත්මක වන්නේ කොහේද? පොතු හැර සිට ගලගෙදර දක්වා. 2020 වර්ෂයේදී පොදු රාජ්‍ය මණ්ඩලයේ සමාජිකත්වය ලබාගත් රට කොහේද? මාලදිවයින. හයිඩ්‍රජන් ලෝහය නිර්මාණය කිරීමේ ව්‍යාපෘතියට සම්බන්ධ වූ ශ්‍රී ලාංකිකයා කවුද? රංග ඩයස්. ලොව වැඩිම ඉස්ලාම් ජනගහනයක් සහිත රට කොහේද? ඉන්දුනීසියාව. ශ්‍රී ලංකා නීතිඥ සංගමයේ සභාපතිවරයා වන්නේ කවුද? සාලිය පිරිස් මහතා. කිරිවැල ඝනත්වය මනින උපකරණය කුමක්ද? ලැක්ටෝමීටරය. ශ්‍රී ලංකාවේ වර්තමානයේ පවතින වන ගහන අනුපාතය කීයද? 29%. ලෝක ජල දිනය සමරනු ලබන්නේ කවදද? මාර්තු 22. ශ්‍රී ලංකාවේ ඇති ප්‍රධාන ගංගා ගණන කීයද? එකසිය 3යි. පොල් ශාකයේ නිජබිම කොහේද? හවයි දූපත. වැඩිම චන්ද්‍රග්‍රහණ සංඛ්‍යාව අයත් ග්‍රහලෝකය කුමක්ද? බ්‍රහස්පති ග්‍රහයා. ලෝකයේ වැඩිම අන්තර්ජාලය භාවිතා කරන රට කුමක්ද? චීනය.